ආයුබෝවන් සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා පැතුම් ඉලෙක්ට්‍රොනික YouTube channel එකට. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද නිවැරදිව පෑසුමක් සිදු කරගන්නේ කියලා. අපි එහෙනම් යමු වීඩියෝ එකට. නිවැරදිව පෑසුම් සිදු කරගන්න නම් ඔයාලට පුළුවන් මේ පියවර 4 අනුගමනය කරන්න. පළවෙනි එක තමයි පරිපත පුවරුව පිරිසිදු කර ගැනීම. දෙවෙනියට උපාංගවල අග්‍ර පිරිසිදු කරගන්න ඕන. තුන්වෙනියට බෞද්ධකේ තොඩ පිරිසුදු කරගන්න ඕන. හතරවෙනියට හොඳ ඊයම් වර්ගයක් භාවිතා කරන්න ඕන. මම කලින් වීඩියෝ දෙකක් කරලා තියෙනවා බෞද්ධකක් කොහොමද හරියට පාවිච්චි කරන්නේ සහ හොඳ ඊයම් වර්ගයක් කොහොමද තෝරගන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ දෙක බැලුවේ නැත්නම් මේ වීඩියෝ දෙකත් බලන්න. ඊට පස්සේ වෙරලා අපිට කරන්න තියෙන්නේ පරිපත පූර්වට අදාළ ඉලෙක්ට්‍රොනික උපාංගය හයි කරගෙන මුලින්ම බෞද්ධකේ තොඩ කොප තහඩුව සහ ඒ අග්‍රය ස්පර්ශන විදිහට තියන්න ඕන. ටික වෙලාවක් තියලා තප්පර දෙකක් තුනක් වගේ තියලා බෞද්ධකින් ඒ ස්ථානයේ ටික වෙලාවක් රත් වෙන්න තියන්න ඕන. එහෙම රත් වුණාට පස්සේ දෙවෙනුව අපි ඊයම් කම්බිය දෙන්න ලං කරලා ඊයම් කම්බිය උණු වුණාට පස්සේ බෞද්ධක හිමිහිට අයින් කරගන්න ඕන. ඒ විදිහට තමයි අපි නිවැරදිව පෑසුම සිදු කරගන්නේ. අපි දැන් බලමු ප්‍රායෝගිකව කොහොමද ඒක කරගන්නේ කියලා.